ජෙස් පිහිටයි. මං පුංචි මොහොතක් ඔයා වෙනුවෙන් යාඥා කරන්න යනවා. ඉතින් ඔයාගේ ඇස් දෙක පියාගෙන මාත් එක්ක මේ යාඥාවට සම්බන්ධ වෙන්න. හලෙලූයා. විශ්වයේ මැවුම්කාර සර්ව බලධාරී ජීවමාන දෙවියන් වහන්ස, ඔබ වහන්සේට අනේක වාරයක් ස්තුති කරනවා ස්වාමිනී අද දවස නිසා. ඔබ වහන්සේව සිහිපත් කරමින් ඔබ වහන්සේට යාඥා කරන්න දුන්නා මේ කාලය නිසා අනේක වාරයක් ස්තුතියි ස්වාමිනී. ඒ වගේම මේ යාඥාවට සම්බන්ධ වෙන හැම ජීවිතයක් නිසාම ඔබ වහන්සේට ස්තුති කරනවා පියාණනි. ස්වාමින් වහන්ස, මේ මොහොතේ මේ යාඥාවට සම්බන්ධ වෙලා ඉන්න හැම ජීවිතයක්ම ඔබ වහන්සේගේ දේව දෑතට බාර කරනවා. මගේ ස්වාමින් වහන්ස, ඔවුන්ගේ කාලය, ඔවුන්ගේ ශ්‍රමය කැප කරමින් ස්වාමිනී ඔබ වහන්සේට යාඥා කරන්න සිත දුන්නා මේ හැම මනුෂ්‍යයෙකුටම ඔබ වහන්සේ අද දවසේ ආශිර්වාද කළ මැනව. ස්වාමින් වහන්ස, ඔබ වහන්සේගේ වචනය කියනවා වෙහෙසවන්නා වූ බර උසුලන්නා වූ මනුෂ්‍යයන්ට ඔබ වහන්සේ සහනය දෙනවා කියලා. මගේ ස්වාමින් වහන්ස, අද දවසේ මෙතන යම් මනුෂ්‍යයෙක් ඇද්ද ස්වාමිනී, ඔවුන්ගේ ජීවිතේ විඩාවට ලක් වෙලා, ප්‍රශ්න ගැටලු වලට පත් වෙලා, ස්වාමිනී බාධක වලට හිර වෙලා, අද දවසේ ඒ හැම ජීවිතයකටම ඔබ වහන්සේ කරුණා කළ මැනව. ස්වාමින් වහන්ස, ඔවුන්ගේ ජීවිතවල ඇති හැම අඩුපාඩුවක්ම සකසාගෙන ස්වාමිනී ශක්තිවන්ත ජීවත් වෙන්න අවශ්‍ය ඔබ වහන්සේගේ ආශිර්වාදය ඔවුන්ට නිදහස් කරන්න. මගේ දෙවියන් වහන්ස, රෝගාතුරව සිටින හැම මනුෂ්‍යයෙක්ම ඔබ වහන්සේගේ දෑතට බාර කරනවා. ස්වාමිනී ශාරීරික සුවයද මානසික සුවයද ඔවුන්ගේ ජීවිතවලට අද දවසේ ඔබ වහන්සේ නිදහස් කළ මැනව. පියාණන් වහන්ස, ඔබ වහන්සේ කියනවා ස්වාමිනී, ඔබ වහන්සේගේ දරුවන්ට සියලු ස්වර්ගික ආශිර්වාද වලින් ඔබ වහන්සේ ආශිර්වාද කරලා තියෙනවා කියලා. මගේ ස්වාමින් වහන්ස, ඔබ වහන්සේගේ ස්වර්ගයේ කවුළු විවර කර මේ හැම මනුෂ්‍යයෙකුටම ඔබ වහන්සේ අද දවසේ ආශිර්වාද කරන්න. මගේ දෙවියන් වහන්ස, අන්ධකාරයේ ජීවත් වන හැම මනුෂ්‍යයෙකුගේම ජීවිතය ඔබ වහන්සේ අද දවසේ ආලෝකමත් කළ මැනව. මගේ පියාණන් වහන්ස, ඔබ වහන්සේ තුළ යහපත් වූ ජයග්‍රාහී වූ ජීවිතයක් ගත කරමින් අවසානය කරා ඔබ වහන්සේ සමග යන්ට අවශ්‍ය ඔබ වහන්සේගේ ආලේපයද බලයද මේ මනුෂ්‍යයන්ට අද දවසේ නිදහස් කරන්න. මගේ ස්වාමිනී, රැකියා කරන්නව හැම දෑතක්ම ඔබ වහන්සේට බාර කරනවා. පියාණන් වහන්සේ හැම දෑතක්ම ශක්තිමත් කොට ස්වාමින් වහන්සේ ඔවුන්ගේ ජීවිතය සඵලත්වය කරා ගෙන යන්නට ඔබ වහන්සේ ඔවුන්ට ආශිර්වාද කරන්න. මගේ ස්වාමිනී, ඔබ වහන්සේ මැව්වා වූ මැවිල්ල ඔබ වහන්සේ සදාකාලෙන් සදාකාලයටම ආරක්ෂා කරන සේක්වා. සියලු ගෞරවය, සියලු මහිමය සදාකාලෙන් සදාකාලයටම ඔබ වහන්සේටම හිමි උතුම් වූ නාසරීය යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේම නාමයෙන්. ආමේන්. ජේසු පිහිටයි සියලු දෙනාට..